මං ඔයාලත් එක්ක කතා කරන්නේ මෙන්න මේ කූල් වීටා එහෙම නැත්නම් කොලජන් එක ගැන තමයි කතා කරන්නේ. එතකොට මේ කූල් වීටා කොලජන් එක බිව්වම ස්කින් එක සුදු වෙනවද? ස්කින් එකට මොනවාද ලැබෙන ප්‍රතිලාභ මේ ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේ කූල් වීටා කොලජන් එකේ ඔරිජිනල් කොලජන් එක තමයි දැන් මගේ අතේ තියෙන්නේ. ඉතින් මේකේ බාකෝඩ් එකක් එනවා. මේක සර්ච් කරලා ඔයාලට මේක ඔරිජිනල්ද ෆේක්ද කියලා හිතා ගන්න පුළුවන්. එතකොට මේකේ අන්තර්ගත වෙන්නේ විටමින් C සහ කොලජන් තමයි ප්‍රධාන වශයෙන්ම අන්තර්ගත වෙන්නේ. එතකොට ඇයි අපි මේ කූල් වීටා එක පාවිච්චි කරන්න ඕනේ? එහෙම නැත්නම් කොලජන් කියන දේ පාවිච්චි කරන්න ඕන. මේ ගැන මං චුට්ටක් ඔයාලත් එක්ක කතා කරන්නම්. අපි හැමෝම ආසයි අපේ ස්කින් එක සාමාන්‍යයෙන් අවුරුදු 19ක 20ක එන අපේ ස්කින් එක. ඒ කියන්නේ පොඩි ළමයෙක්ගේ ස්කින් එක කියලා හිතමුකෝ, අවුරුදු 19ක 20ක එන ඒ තරුණ සම සාමාන්‍යයෙන් අවුරුදු 30 35 40ට ගියත් තියාගන්න කැමතිනේ. අන්න එහෙම තියාගන්න කැමති නම් ඔයා එහෙම කැමති කෙනෙක් නම් ලස්සනට ඉන්න අනිවාර්යෙන් කොලජන් එකක් ඔයා පාවිච්චි කරන්න ඕන. හොඳ කොලජන් එකක් පාවිච්චි කරන්න ඕන. එතකොට කොලජන් විටමින් C කියන්නේ මේ දෙකම ඔයාගේ ස්කින් එක හොඳට දීප්තිමත්ව ස්කින් එකේ රැලි වැටීමක් කිසිම නැතුව ස්කින් එක මෙන්න මේ විදියට ඇදිලා ලස්සනට තියාගන්න උදව් වෙන දෙයක්. ඉතින් කොලජන් කියන්නේ ප්‍රෝටීන් එකක්. මේක අපේ ශරීරයේ නිපද වෙන දෙයක්. එතකොට අවුරුදු 25 පනිනකොටම අපේ මේ කොලජන් කියන මේ ප්‍රෝටීන් එක අපේ ශරීරයේ විනාශ වෙලා යනවා. මේක විවිධ හේතු නිසා වෙන්න පුළුවන්. අපේ වයසට, ඒ කියන්නේ අපේ අවුරුදු 25 පනිනකොටම අහිතකර UV කිරණ නිසා, එහෙම නැත්නම් අපි ගන්න විවිධ ආහාර රටා නිසා මේක ඉක්මනින් වෙන්න පුළුවන් මේ ක්‍රියාවලිය. එතකොට මේ කොලජන් විනාශ වෙන්න විනාශ වෙන්න, කොලජන් නැති වෙන්න නැති වෙන්න මොකද වෙන්නේ? අපේ ස්කින් එකේ මේ තරුණ බව නැති වෙනවා. ඒ කියන්නේ මේ ලස්සනට මෙහෙම ඇදිලා තියෙන අපේ සම මෙහෙම චුට්ටු චුට්ටු රැලි වැටීම් බවට පත් වෙනවා. එතකොට තරුණ කෙනෙකුයි ගොඩාක් වයසක කෙනෙකුයි අතර තියෙන වෙනස තමයි මේ කොලජන් නැතිවීම. එහෙම නැත්නම් කොලජන් තිබීම. එතකොට ස්කින් එක ලස්සනට දීප්තිමත්ව තරුණ බව රැක ගන්න තමයි අපි කොලජන් එකක් පාවිච්චි කරන්නේ. එතකොට අපි කොලජන් එකක් මම කවදාවත් කොතනදවත් කියන්නේ නැහැ, කියන්නෙත් නැහැ කොලජන් එකක් අපි පාවිච්චි කරන්නේ සුදු වෙන්න කියලා. එහෙම නැත්නම් ගොඩාක් සුදු වෙන්න ඔය ක්‍රීම් එකකින් එන වගේ කලර් එකක් එන්න කියලා. එහෙම නෑ. කොලජන් වලින් මම දන්න තරමින් හොඳ කොලජන් එකකින් නම් එහෙම ස්කින් එක ග්ලෝ එකට ලස්සනට තියාගන්න පුළුවන්. හැබැයි ලොකු සුදු වීමක් එහෙම වෙන්නේ නෑ. අපේ සම අපි සුදු වුණත් වැඩක් නෑනේ. අපේ සම රැලි වැටිලා ගොඩක් ඩ්‍රයි වෙලා කිසිම දීප්තිමත් බවක් නැත්තම් පිරිපුන් ස්වභාවයක් නැත්තම් නිකන් හැකිලිලා වගේ තියෙනවා නම් ඒ සම ඇත්තටම සුදු වුණත් වැඩක් නැහැනේ. හැබැයි හම ලස්සනට පිරිපුන්ව තියෙනකොට ඔයාගේ සම සුදු වුණත් අලුරු වුණත් හරිම ලස්සනයි නිරෝගී. ඉතින් අන්න එහෙම නිරෝගී ලස්සන සමක් තියාගන්න තමයි මං කෙටියෙන් ඔයාලට පැහැදිලි විදියට කිව්වේ කොලජන් එකක් පාවිච්චි කරන්න. ඉතින් මේකේ ඔයාලට වතුර එකකට දාලා ඉක්මනින් මේක දිය වෙනවා. දිය කරන් බොන්න තියෙන්නේ. අර ටොපියක් වගේ සුදු පාට රවුම් රවුම් වෙන්නේ ටැබ්ලට් එකක්. ටැබ්ලට් එකක් කිව්වට මේක නිකන් අර මොනාද මට මේ වෙලාවේ කියන්න අර නිකන් මේ සුදු පාට නිකන් බොත්තමක් වගේ සුදු විදියට රවුමක් එන්නේ. මේක ඔයාලට ඉක්මනින් දිය වෙනවා. මේක සාමාන්‍යයෙන් වතුර එකට දාලා තමයි බොන්න තියෙන්නේ. වතුර එකට හරි එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන මොනවා හරි ජූස් එකකට හරි ඕනම දෙයකට දාන් ඔයාලට බොන්න පුළුවන් මේක දවසට එකපාරක්. ඉතින් ස්කින් එක ලස්සනට තියාගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාලට මෙන්න මේ කූල් වීටා ඔරිජිනල් කොලජන් එක අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. මේකෙන් නැවතත් කියන ස්කින් එක ලොකු සුදු වීමක් වෙන්නේ නෑ. හැබැයි ස්කින් එක ලස්සන ග්ලෝ එකක්, පිරිපුන් බවක්, තරුණ බවක් අනිවාර්යෙන් ඔයාලට ගන්න පුළුවන් කොලජන් එකක් පාවිච්චි කිරීම මගින්. මොකද මේකේ විටමින් C අන්තර්ගත වෙලා තියෙන නිසා. ඉතින් ඔරිජිනල් කොලජන් එක ගන්න පුළුවන් නම්බර් එක මං ඔයාලට දාලා තියෙනවා. ඒ වගේම මොනවා හරි ගැටලු තියෙනවා නම් යටින් මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් මේ දාලා තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා වැඩිදුර විස්තර ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ සම්බන්ධව මං ඔයාලට කෙටියෙන්ම කිව්වේ ඉතින් ඒක නිසා මම හිතනවා ඔයාලට මොනවා හරි දෙයක් පැහැදිලි වෙන්නේ නැති කියලා. අපැහැදිලි මොනවා හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මේ දාලා තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා වැඩිදුර විස්තර මේ සම්බන්ධව ලබා ගන්න..